පුතාලාට සුබ දවසක්. අද මං හදන්න යන්නේ අල තමග කැරට් දෝසි. මේ සඳහා අවශ්‍යයි අල 250ක්, කැරට් 250ක්, ඉඟුරු සුවල්පයක්, පොල් සුවල්පයක්, කුඩු ලුණු ටිකක්, එන්සාල්, වැනිලා සුවල්පයක්, බටර් 50ක ප්‍රමාණයක්, සීනි ග්‍රෑම් 800ක්. අපි දැන් බලමු හදා ගන්නා පිළිවෙල. අපි මුලින්ම මේ අල ටික දාගනිමු පොඩි කර තම්බා පොඩි කරගත් අල ටික. ඊළඟට කැරට්. තම්බා පොඩි කරගත් කැරට්. ඊළඟට බටර්. පොල් ටික. ලුණු කුඩු ලුණු. ඉඟුරු ටික. ඉඟුරු සුවල්පය. එන්සාලට සුවල්පය. වැනිලා බින්දු 2. සීනි. දැන් අපි මේ සියල්ලම එකතු කරලා දෝසි කපන්න ලිපේ තියන්න හදන්නේ. මේක අපි දැන් ඔක්කොම කවලම් කරනවා. තව ටිකකින් මේක දියර බවට පත් වෙනවා. රත් වෙනකොට. දියර ගතිය තියෙන අල ටික උකු වෙනකම් හැදිගාම ඉන්නවා. ඒක දියරම උකු වෙලා ඒක තියෙනවා. හැදින ගාවට ඉතින් රොස් වෙනවා, පිට වෙනවා. මෙන්න මේ විදිහට ඇටියක් හරි ලෑල්ලක් හරි අරගෙන පොල් තෙල් ටිකක් මේකට දමාලා මෙහෙම උලාලා තියාගන්න. මේ දෝසි ටික මේ එකතු වුණාන් පස්සේ මේකට දාන්නේ කපන්න. විනාඩි 10කට පස්සේ අපි මේ දොඩොල් එක දෝසි එක දැන් බාගත්තා. හැඳි ගන්න එක නවත්තන්නේ නැහැ. මේක තව ටිකක් උකු වෙනකම් මෙහෙම හැඳි ගන්න. ඊට පස්සේ තමයි මේ කැටියට දාලා කපන්නේ. ඉක්මනට එක්ක හොකල හරි ගස්ස ගන්නොත් නැත්තම් හයි වෙනවා. හයි වුණාම කපන්න බෑ. මෙහෙම කෙහෙල කොලයක් තියාලා කෙහෙල කොලෙන් තුනී කර ගන්න ඕනේ. මේක තුනී කරනලාට දෙන්නේ ළඟ ඉන්න ඕනේ. දැන් හයි වෙලා තියෙනවා. දැන් අපි මේ දෝසි කපනවා. කෑලි බවට පත් කරනවා. හයි වුණාම කපන්න බෑ. දාපු ගමන් හයි වෙන එකම කපන්න. අන්න ඔහොම. කැරට්
අල සමග අල දෝසි අපි මේ කපා ගත්තේ මේ තේ බොන්න කෙනෙකුට සංග්‍රහ කරන්න මේ විදිහට කපා ගන්න. රසබර කෑමකින් නැවත අපි හමු යමු පුතාලාට බුදු සරණ.